ආයිබෝවන් සුබ දවසක් වෙනදා වගේම අරුම පුදුම YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. අද මං කියලා දෙන්න යන්නේ ඔයාලගේ එදිනෙදා ජීවිතය පහසු කරවන කරුණු කීපයක් ගැන. ඉතින් මේ වීඩියෝ එක ඉවර වෙනකම් බලාගෙන හිටියොත් ඔයාගේ සාමාන්‍ය දැනුමට වැදගත් වෙන ගොඩාක් දේවල් දැනගන්න පුළුවන් වෙයි. හැමදාම මේ වගේ වීඩියෝස් බලන්න නම් අපිව subscribe කරලා යන්නත් අමතක කරන්න එපා. හරි අපි එහෙනම් අද කතා කරන්න යන දේ ගැන බලමුකෝ. මම දන්නවා ඔයාලා මොනවා හරි බඩුවක් සල්ලි දීලා ගනිද්දි නිතරම සැලකිලිමත් වෙනවා අලුත් දේවල් ගන්න. සමහර දේවල් වල නම් නිෂ්පාදිත දිනේ, කල් ඉක්ුත් වීමේ දිනේ වගේ සියලුම දේවල් සඳහන් වෙනවා. නමුත් හිතන්නකෝ එළවලු, පළතුරු වගේ දේවල් මිලදී ගද්දි ඔයාලා කොහොමද ඒක හොයන්නේ කියලා. මොකද ඒවයි නිෂ්පාදිත දිනේ සඳහන් වෙන්නේ නැහැ. ඒක නිසා අපි ගන්න එළවලු, පළතුරු වගේ දේවල් අලුත්ද කියලා දැනගන්න අපිට ටිකක් අපහසුයි. ඉතින් ඒකටත් මං අද රහසක් කියලා දෙන්නම්කෝ. ඔයාලා සුපිරි වෙළඳ සැලකට ගිහින් එළවලු ටිකක් මිලදී ගන්නවා නම් එළවලු අසුරලා තියෙන රාක්කවල පිටුපසින්ම තියෙන දේවල් ගන්න. මොකද රාක්කවල ඉස්සරහින් තියලා තියෙන්නේ ටිකක් පරණ දේවල්. ඒ දේවල් ඉක්මනින්ම විකිණීමට අවශ්‍ය නිසා තමයි රාක්කවල ඉදිරියෙන් තියන්නේ. හැම වෙලාවෙම නැවුම්, එළවලු, පළතුරු වගේ දේවල් අසුරා තියෙන රාක්කවල පිටුපසින් තමයි එයාලා තියන්නේ. ඉතින් ඔයාටත් හැම වෙලාවෙම නැවුම්, එළවලු වගේ දේවල් ලබා ගන්න ඕනි නම් රාක්කවල පිටුපසින්ම තියෙන දේවල් මිලදී ගන්න. ඊළඟ දේ තමයි ඔයාලා මොනවා හරි කෑම වර්ගයක් හදද්දි, මූණේ ගාන්න ෆේෂල් එකක් ඒ වගේ දෙයක් හදද්දි ගොඩක් වෙලාවට බිත්තර සුදු මදේ, කහ මදේ ඔය දෙක වෙන් කරලා ගන්න ඕනි වෙනවා. ඒ වෙලාවට නම් ටිකක් ඔයා අමාරුව වැටෙනවනේ. මොකද ඔයා හැන්දෙන් අයින් කරගන්න ගිහින් ඊට වඩා ලේසි ක්‍රමයක් තියෙනවා. ඒ තමයි ඔයා බිත්තර කට්ට පාවිච්චි කරලා කහ මදේ අයින් කරගන්න බලන්න. හැන්දක් පාවිච්චි කරනවට වඩා ඒක ගොඩාක් පහසුයි. ඊළඟ එක අපි සාමාන්‍ය ඇල් වතුර පාවිච්චි කරලා අයිස් කැට හදාගද්දි අයිස් කැට ගොඩක් ලස්සන නෑනේ. ඒ කියන්නේ ඒවැ විනිවිද පේන භාවය අඩුයිනේ. ඔයාලටත් විනිවිද පේන අර ලස්සන අයිස් කැට හදාගන්න ඕනි නම් හැම වෙලාවෙම ඇල් වතුර වෙනුවට උණු වතුර පාවිච්චි කරලා අයිස් කැට හදාගන්න. ඔන්න දැන් කියන්න යන්නේ අම්මා නැති දවසට දුව උයන්න ගියාම අමාරුව වැටෙන අවස්ථා කීපයක් ගැන. ගොඩක් වෙලාවට බත් උයන්න ගිහිල්ලා බත් බැරි වුණාට පස්සේ මොකද කරන්නේ? අන්න ඒ වෙලාවට ඔයා මතක ඇතුව බත් එකට දෙහි බෑයක යුෂ මිරිකලා දාලා භාජනයේ වහලා ටික වෙලාවක් පැත්තකින් තියන්න. එහෙම කරාට පස්සේ බත්වල බෙරි ගතිය ටිකක් අඩු කරගන්න පුළුවන්. ඒ වගේම මොනවා හරි හොද්දක් හදන්න ගිහිල්ලා ලුණු වැඩි වුණොත් ඔයාට පුළුවන් ඒකට අර්තාපල් පෙති කීපයක් එකතු කරලා ටික වෙලාවක් තැම්බෙන්න අරින්න. මොකද අර්තාපල් වලට පුළුවන් ලුණු ගතිය උරා ගන්න. අපිට වෛද්‍යවරු නිතරම කියනවා කොළ පාට එළවලු පරිභෝජනයට ගන්න කියලා. නමුත් අපි එළවලුවක් උයද්දී ටික වෙලාවක් තැම්බෙනකොට අර එළවලු වල තියෙන කොළ පාට ගතිය අඩු වෙනවා. ඒකෙන් එළවලු වල තියෙන පෝෂක පදාර්ථත් විනාශ වෙනවා. ඔයාට එළවලු වල කොළ පාට පැහැය ආරක්ෂා කරගන්න පුළුවන් කෑම පිසීමේදී සීනි ස්වල්පයක් ඒකට එකතු කරගත්තොත්. ඒ වගේම ඔයා දන්නවනේ සමහර කාලවල වලදී දෙහි ගොඩාක් මිල අධික වෙනවා. අන්න ඒ කාලවලදී නැවුම් විදිහට දෙහි ආරක්ෂා කරගන්න පුළුවන්. ඔයා දෙහි ෆ්‍රිජ් එකට දාද්දී දෙහි ගෙඩිය වටේ පොල් තෙල් ටිකක් ගාලා ෆ්‍රිජ් එකේ තියුවොත් එතකොට දෙහි ගෙඩිය නැවුම්ව ගොඩාක් කාලයක් ආරක්ෂා සහිතව තියාගන්න පුළුවන්. ඔයා දන්නවනේ ෆ්‍රිජ් එකේ තියලා අරගත්ත මස් එකපාරටම උයන්න ගද්දි අපිට කපන්න ටිකක් අමාරුයි. මොකද සීතල වැඩි නිසා. ඉතින් මේ සීතල ගතිය, අයිස් ගතිය ඉක්මනින් අයින් කරගන්න පුළුවන් ඔයා උයන්න ගත්ත මස් ටික ඇල්මිනියම් කවරයකින් ටික වෙලාවක් ආවරණය කරලා තියපුවාම. හැමදාම මේ වගේ ඔයාගේ සාමාන්‍ය දැනුමට වැදගත් වෙන ගොඩාක් දේවල් දැනගන්න ඕනි නම් අපිව subscribe කරලා දිගටම අපිත් එක්ක රැඳිලා ඉන්න. ඒ වගේම ඔයාගේ යාළුවන්ට මේක බලන්න share කරන්නත් අමතක කරන්න එපා. ආයෙත් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහින් එන්නම්. සුබ දවසක්.